අයිබෝන් කියලා පිළිගන්නවා Thabla Guru YouTube channel එකෙන් ගෙන තවත් අලුත් lesson එකකට. මේක lesson එකක් කිව්වට lesson එකක්වත් නෙමෙයි. ඒ වුණාට අපි lesson video එකක් විදියට තමයි ඔයගොල්ලන්ට මේක දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ත්‍රි තාල්. ඒ කියන්නේ හින්දුස්ථානි සංගීතයේදී රාග එහෙනම් ඛයාල් ගායන ශෛලියේදී ගොඩක්ම භාවිත කරන තාලයක් තමයි මේ ත්‍රි තාලය කියන්නේ. ත්‍රි තාලය සහාය වාදනය. එහෙනම් ඒ කම්පනි සහාය වාදනයේදී ඒ කියන්නේ කම්පනි කරද්දී සාමාන්‍යයෙන් ත්‍රි තාල්ම විතරක් ගහන්නේ නැහැ. සරලව කිව්වොත් අමුයෙන් වාදනය කරන්නේ නැහැ ත්‍රි තාල්. ත්‍රි තාල් අලංකාර දාලා තමයි කම්පනි එකකදී වාදනය කරන්නේ. අනේ අලංකාර 10ක් තමයි අද අපි ලෙසන් එක ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට කලින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ ඔයගොල්ලෝ තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට පුළුවන් ඔයගොල්ලන්ට අපි දාන videos ළඟටම notification එකක් විදියට එන්න ගන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු ලෙසන් එකට. හරි දැන් අපි බලමු පළවෙනි අලංකාරය කොහොමද වර්ධනය කරන්නේ කියලා. පළවෙනි අලංකාරය තියෙන්නේ දා තිට තිට නන්න කින්න දා තිරි කිට තක තිරි කිට දා. පළවෙනි අලංකාරය තියෙන්නේ නැවතත් කිව්වොත් දා තිට තිට නන්න කින්න දා තිරි කිට තක තිරි කිට දා. මෙන්න මේ වගේ තමයි වර්ධනය වෙන්නේ. අපි එතන තිට වාදනය කරේ ටී. අපි සාමාන්‍යයෙන් වාදනය කරන්නේ දබරැඟිල්ලෙන් ට මැදැඟිල්ල වෙදැඟිල්ල සහ සුළඟිල්ලෙන් තමයි අපි ටී වාදනය කරන්නේ. නමුත් අපි මෙතනදී ටී වාදනය කරන්නේ දබරැඟිල්ලෙන්. ටී ඔය අරුවෙන් දබරැඟිල්ලෙන් තමයි ටී වාදනය කරන්නේ. ට වාදනය කරන්නේ මැදැඟිල්ල වෙදැඟිල්ල සහ සුළඟිල්ල. එතකොට අපි කලින් වාදනය කරේ ටී අපි මෙතනදී වාදනය කරන්නේ ටී දා ටීට ටීට නා නා කීන දා ටීටි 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 දා. ඔක ත්‍රි තාල වලටදී අපි ගන්න ඕනේ කලින් තමයි පටන් ගන්න තියෙන්නේ අපිට මේ අලංකාරය මේ ඇවරි. නැවතත් ඔයරන් තමයි අපි වාදනය කරන්නේ. දෙවෙනි අලංකාරය ගත්තොත් ඒ දෙවෙනි අලංකාරයත් පළවෙනි එක ගොඩක්ම සමානයි. අපි පළවෙනි එක කියවේ දා තිට තිට නන්න කින්න දා තිරිකිට තක තිරිකිට දා කියලා. මේකෙදිත් භාවිත කරන්නේ දා තිට තිට නන්න කින්න දා තිරිකිට තක තිරිකිට දා අපි පාවිච්චි කරන්නේ පළවෙනි එකට. නමුත් අපි මේකෙදි භාවිත කරන්නේ දා තිට තිට නන කින්න දා තිරිකිට තා තිරිකිට දා. තක නෙමෙයි තා. දා තිරිකිට තා තිරිකිට දා. ඒ අනුව තමයි අපි දෙවෙනි එක වාදනය කරන්නේ. තුන්වෙනි එක අපි වාදනය කරන්නේ තුන්වෙනි අලංකාරය. මේ අලංකාරයේදී පොඩි 30යි ගතියකුත් තියෙනවා. අපි ඒක මුලින් කියලා බලමු. දා තිට තිට නන්න කින්න දාන දාන දා. 30යි ලක්ෂණයක් තමයි තරත් පෙන්වුම් කරන්නේ. දා තිට තිට නන්න කින්න දාන දාන දා. අපි ඒක වාදනය කරන්නේ දා තිට තිට නන්න කින්න දාන දාන දා. අපි එතනදී නාක්ෂරය වාදනය කරන්නේ ඔය විදියට නෙමේ චාන්ටියට දබරැඟිල්ලෙන් ගහලා නෙමේ අපි නාක්ෂරය වාදනය කරන්නේ වෙදැඟිල්ලෙන් ශාහියට හා ලවය ස්ථානයට වාදනය කරමින්. හරි. දාන දාන දා. දාන දාන දා. ත්‍රි තාල සමග මේ වාදනය කරන්නේ මේ විදියට. ස්පීඩ් වාදනය කරනකොට
වාදනය වෙන්නේ. හරි. අපි බලමු හතරවෙනි එක. හරි. හතරවෙනි එකේදී තියෙන්නේ පොඩ්ඩක් සංකීර්ණයි හතරවෙනි අලංකාරය. මේ විදිහට තමයි අපි උච්චාරණය කරන්නේ. දා තිට තිට නන තිද්දා තිරිකට තකට තිරිකට දා. දා තිට තිට නන තිද්දා තිරිකට තකට තිරිකට දා. අපි වාදනය කරන්නේ දා තිට තිට නන තිද්දා තිරිකට තකට තිරිකට දා. දා තිට තිට නන තිද්දා තිරිකට දා තිට තිට නන තිද්දා තිරිකට තකට තිරිකට දා. මේ විදිහට ඔක ත්‍රිතාල සමග වාදනය කරන්නේ මේ විදිහට. එතනදී අපි තිත් වාදනය කරන්නේ තිත් තිත් දබර ඇඟිල්ලෙන් සාහියෙන් මත. දා තිත් තිත් තක තක තිත් තිත් දා දා අර පොඩි ඔෆ් එකක් වගේ දා දා එන්න දා තිත් තිත් නන දා දා තිත් තිත් නන දා එන්න දා තිත් තිත් නන දා දා ඔයරුන් තමයි වාදනය කරන්නේ. මේක ස්පීඩ් වාදනය කරද්දී ඔන විදිහට තමයි වාදනය වෙන්නේ. අපි ළඟට පස්වෙනි අලංකාරය බලමු. පස්වෙනි අලංකාරය තියෙන්නේ 6 8 වගේම 3 3ට යන අලංකාරයක් තමයි ත්‍රිතාල ඇතුලේ අපි දැන් ඊළඟට ඉගෙන ගන්න යන්නේ. ඒක තියෙන්නේ දාන දතිට දිතිට දකින දතිට දිතිට කටක දිගින දා. දාන දතිට දිතිට දගෙන දතිට දිතිට කටක දිගින දා. අපි ඒක පටන් ගන්නෙ කලිස්ථායි. කලියෙන් තමයි අපි ඒක ආරම්භ කරන්නේ. ඒක මුලින් වාදනය කරන්නේ දාන දතිට දිතිට දගෙන දතිට දිගින දා. ඒක අපි හිමින් වාදනය කරා. දාන ඒකේ නාකුරු වාදනය කරන්නේ අපි කලින් විදියටම සාහියටයි අවස්ථානයටයි වෙදැඟිල්ලේ. දාන එතන දතිට දිතිට වාදනය කරද්දී දතිට දිතිට දී වාදනය කරන්නේ දතිට දී දී වාදනය කරන අපි එතන මේ විදිහට දී දිතිට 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 දී වාදනය කරන්නේ ඇඟිලි තුන ටී අක්ෂරය වාදනය කරන විදිහට ඒ වගේම ගී අක්ෂරයත් එක්ක ටී දී ටීට ඊට පස්සේ දිට වාදනය කරන්නේ දබර ඇඟිල්ලයි ආය නැවතත් ඇඟිලි තුන දතිට දිතිට ඔය අරුන් තමයි අපි වාදනය කරන්නේ. ඒක අපි ත්‍රිතාල එක වාදනය කරන්නේ මේ විදිහට. මේ විදිහට නැවතත් බලමු. අපි ත්‍රිතාල ස්පීඩ් කරලා වාදනය කරලා බලමු. මේ විදිහට තමයි ඒක පේන්නේ. ඔන්න ඔය විදිහට තමයි අපි වාදනය කරන්නේ. අපි 6 වෙනි අලංකාරය වෙත යමු. 6 වෙනි අලංකාරයේ තියෙන්නේ 6 8 අලංකාරයක් තමයි තනක් තියෙන්නේ. ඒක අපි වාදනය කරන්නේ පටන් ගන්න 3 ඒ කියන්නේ තුන්වෙනි අනුතාලේ. කලියත් වාදනය කරලා තුන්වෙනි අනුතාලෙන් තමයි පටන් ගන්නෙ. තුන්වෙනි අනුතාලේ පටන් ගන්න අපි එතන ඕෆ් එකක් තියලා තමයි පටන් ගන්න. මෙන්න මේ විදිහට දතිට දිතිට දකින්න දා. දතිට දිතිට දකින්න දා. දතිට දිතිට දකින්න දා. ඔන්න ඔය විදිහට තමයි අපි වාදනය කරන්නේ. මේ විදිහට තමයි අපි ඒක වාදනය කරන්නේ. මම ඕගොල්ලන්ට දැනෙන විදිහට ඕෆ් එක පොඩ්ඩක් ඕෆ් එකට හත් එකක් ගහලා ඕෆ් එකත් එක්ක වාදනය කරලා පෙන්නන්න. එතනත් අපි වාදනය කරන කලින් විදිහට තමයි දතිට දිතිට දගෙන දා. පෙර විදිහටම තමයි අපි එතන වාදනය කරන්නේ. ඔක ත්‍රිතාල සමග බැලුවා
විදිහට තමයි වාදනය වෙන්නේ. නැවතත් බලමු. ඔය විදිහට. අපි දැන් ත්‍රිතාල ස්පීඩ් කරලා බලමු. ඔය විදිහට තමයි වාදනය වෙන්නේ. හත්වෙනි අලංකාරයක් බලුවොත් මේ විදිහට තමයි වාදනය කරලා තියෙන්නේ. ඒක තියෙන්නේ දාදා ත්‍රිගිඩ දා දාදා ත්‍රිගිඩ දා දාදා ත්‍රිගිඩ දා. සරල 36 එකක් හැමෝම දන්න ওই 36 එක. ඒක අපි කොහොමද බලමු ත්‍රිතාල අලංකාරයක් විදිහට වාදනයට යොදා ගන්න. හරි. මේ විදිහට පටන් ගන්න. එක පටන් ගන්න ඕන අපි කලි ස්ථානයේ දාදා ත්‍රිගිඩ දා දාදා ත්‍රිගිඩ දා දාදා ත්‍රිගිඩ දා. ඔය සරල 36 තමයි අපි දැන් අලංකාරයක් විදිහට භාවිත කරන්නේ. da ding ding da da ding ding da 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 ත්‍රිගිඩ da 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 ත්‍රිගිඩ da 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 ත්‍රිගිඩ da. ඔය විදිහට නැවත බලමු. ඔකේ ස්පීඩ් වාදනය කරලා ඔය විදිහට තමයි වාදනය වෙන්නේ. හරි අපි බලමු ඊට පස්සේ තියෙන්නේ 8 වෙනි අලංකාරය. එතන තියෙන්නේ පොඩ 7/8 ගතියට බර වෙන්න හදපු අලංකාර පදයක්. ඒක වාදනය කරන්න තියෙන අපිට අපි මුලින් උච්චාරණය කරලා බලමු. තු තුන කන තිට තිට දතිට දතිට දා. තු තුන කන තිට තිට දතිට දතිට දා. ඔන්න ඔය විදිහට තමයි ඒක ප්‍රොනවුන්ස් වෙන්නේ. ඒක වාදනය කරන්න ඕනේ. තු තුන කන තිට තු තුන කන තිට. තු අපි වාදනය කරන්නේ ලාස්ථානයට අබරගිල්ල තුඩ වීදන නැවත දැන් බලමු ත්‍රිතාල වලට සමගම මේ කොහොමද වාදනය කරන්න කියලා. ඔය විදිහට තමයි වාදනය කරන්නේ. නැවතත් බලමු. ස්පීඩ් වාදනය කරොත් මේ විදිහට තමයි වාදනය වෙන්නේ. ඒ දතිට දා කියනකොට පළවෙනි දායක හොඩක් හඬ බර කරලා දෙවෙනි දායක ඊට වඩා හඬ බරින් අඩු කරලා තුන්වෙනි දායක ඕපන් ගහන්න තියෙනවා. ඒ විදිහට වාදනය කරන්න තියෙනවා. අපි බලමු ඊළඟට 9 වෙනි අලංකාරය මොකද්ද වාදනය කරන්න තියෙන්නේ කියලා. 9 වෙනි අලංකාරය වාදනය කරන්න තියෙන්නේ දයර දයර දා දයර දයර දා දයර දයර දා. දාත්‍රිගිඩ තාත්‍රිගිඩ දා දාත්‍රිගිඩ තාත්‍රිගිඩ දා දාත්‍රිගිඩ තාත්‍රිගිඩ දා. තක ගහන්නත් පුළුවන් තා ගහන්නත් පුළුවන්. ඔක 31ක ටික සංකීර්ණයි. අපි කොහොමද බලමු වාදනය කරන්නේ. ඔය විදිහට තමයි දාත්‍රිගිඩ තාත්‍රිගිඩ දා දාත්‍රිගිඩ තාත්‍රිගිඩ දා දාත්‍රිගිඩ තාත්‍රිගිඩ දා. ඔය විදිහට තමයි වාදනය කරන්නේ. අපි ත්‍රිතාල සමග වාදනය කරලා බලමු මේක. ඒකත් අපි වාදනය පටන් ගන්න දෙන්නේ කලි ස්ථානයේ. ඒ නැවත බලමු. ඔය විදිහට ස්පීඩ් වාදනය කරද්දී මේ විදිහට තමයි වාදනය වෙන්නේ. ඔය විදිහට තමයි එක වාදනය වෙන්නේ. හරි ඊළඟ එක පොඩි ලයිට් පැත්තට බර අලංකාරයක් තමයි. මේ තියෙන්නේ ගෙතක් දා ගෙතිත් කියන්න පුළුවන් ගෙත දා. හරි අපි ඒක ගන්න වාදනය කරද්දී ගේයක පොඩි විශේෂත්වයක් තියෙනවා. එතන අපි ඔය ගේ ගැන මේ වාදනය කරන්නේ. ඔන්න ගේ එක
මේක අපි ගේ වාදනය කරන ගම අත ඉස්සරහට පායකේ අරන් යන තියෙන්නේ. අනේ සද්දය ඇහෙන. ඊට පස්සේ අපි ගෙතක් එක වාදනය කරන තාක් වාදනය කරන්නේ මෙන්න මේ විදියට. අපි දෙත් වාදනය කරනවනේ දෙත් ඔය විදියට. ඒ අයුරම තමයි අපි මෙතන මේ අයුරින් මැදැඟිල්ල විදැඟිල්ල සහ සුළැඟිල්ල අපි තී ගහන අයුරින්ම පොඩ්ඩක් අත වකුඩු කරලා තමයි ගහන්නේ. වකුඩු කරද්දී අපිට මෙන්න මේ ඇත්තේ මේ අපිට ඇඟිල්ල තුල් ගන්න පුළුවන් ප්‍රමාණයට තමයි වකුඩු කරන්නේ. ඉතින් තක් හඬ විහිදෙන්නේ නැති වෙන්න. මොන විදියට පටන් ගන්න වාදනය කරන්න හරියටම කිව්වොත් තුන්වෙනි අනුතාලේ පළවෙනි මාත්‍රාව ඇරලා දෙවෙනි මාත්‍රාව නම් තමයි අපි පටන් ගන්න වාදනය කරන්න. අපි පළවෙනි මාත්‍රාව ඕෆ් ඉඳලා ගමු මේ විදියට. ඔයගොල්ලන්ට මම කට් එකක් ගහලා පෙන්නනම් ඕෆ් එකට. ඔන්න ඔය විදියට. ඔක ත්‍රිතාල එක බලුවොත් තමයි ඔයගොල්ලන්ට හොඳට තේරෙන්නේ අපි බලමු ත්‍රිතාල එක වාදනය කරන්නේ කොහොමද කියලා. ඔය ආයුරෙන් තමයි වාදනය වෙන්නේ. නැවත බලමු. ඔක ස්පීඩ් වාදනය කරලා තමයි ගොඩක්ම ලස්සන. දැන් බලමු ස්පීඩ් වාදනය කරලා. තව ස්පීඩ් කරෝදී. ඒ විදියට. ඔය විදියට තමයි වාදනය වෙන්නේ. මොන හරි ගැටලුවක් තියෙනවා ඕගොල්ලෝ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මේ ගහපු අද අපි වාදනය කරපු අලංකාර 10ම මම ලියලා PDF එකක් විදියට description එකේ link එක තියෙනවා. ඕගොල්ලෝ ඒ link එකෙන් ගිහිල්ලා download කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට පහුගිය පාඩම් බලන්න ඕන මගේ channel එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ තව පුංචි ඉල්ලීමක් කරනවා. ඔයගොල්ලන්ගේ යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ share කරන්න. ඒ වගේම දිගටම අපේ channel එකත් එක්ක රැඳෙන්න කියලා ඔයගොල්ලෝගේ ආදරෙන් ඉල්ලනවා. හරි. ඔය විදිහට තමයි ත්‍රිතාල් අලංකාර 10ක් අපි වාදනය කරන්නේ. ඔයගොල්ලන්ට තවත් අලංකාර Tamanටම හදා ගන්න පුළුවන්. ඔය මම වාදනය කරන අලංකාර අතරින් අලංකාර 10ක් තමයි ඔයගොල්ලන්ට අද පාඩමෙන් කරේ. පාඩම සම්බන්ධව මොනවාරි ගැටලු තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔගොල්ලොන්ගේ යාළුවෝ ඉන්නවා තබ්ලා වාදනයට කැමති ඒගොල්ලන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අපි ඊළඟ ලෙසන් එකේ ගොඩක් දුරට අපෙන් දැන් ගොඩක්ම සින්දුත් අහලා තියෙනවා කියලා දෙන්න කියලා. ඒ සින්දු අතරින් එකක් ඊළඟ ලෙසන් එක වේවි. අපි ඊළඟට ලයිව් ලෙසන් එකේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකන් ගල් වලට ලපායසමින් ඉන්න. ආයිබෝවන්.